මේ වීඩියෝකින් කියල දෙන්න කොහොමද අපි රිසර්ච් තීසිස් එකේ මෙතඩොලොජි පාට් එක ලියන්න කියලා. ඔයාලත් දැන් මං කලින් ඔබ්ජෙක්ටිව්ස් එහෙම කතා කළා. එහෙමනම් අපි බලමු කොහොමද මෙතඩොලොජි එක අපි අප්‍රෝච් කරන්න කියලා. දැන් මෙතඩොලොජි එකේ වැදගත්කම තමයි මොකද ඔයාලා රිසර්ච් එක සම්පූර්ණයෙන් විස්තර කරන්න මෙන්න මේ පාට් එක. ඒ කියන්නේ තමන්ගේ රිසර්ච් එක, තමන්ගේ රිසර්ච් කොම්පොනන්ට් එක කොහොමද කළේ කියලා A to Z මෙතන කියන්න ඕන. එහමනම මුලින්ම පටන්ගෙන දෙනවා රික්වයමන්ට් ගෙදරින් යන්න ඇල්ලයිසින් අන්න එතනින් තම ඕනම සොෆ්ට ඉන්ජන් ප්‍රජෙක්් එක මෙතඩලෝජය එක පටන් ගන්න ඕනේ ඊටස් මම කියතින after having some sessions with our supervisor එක්ක කතා කරලා to finalize the speech to text component requirements were identified for the component ඒ කියන්නේ මගේ component එකට අදාළ requirements ටික අඳුරගත්ත supervisor එක කතා කරලා ඊට පස්සේ කලා background and literature survey was done in the domain specific speech recognition area දැන් මෙතන තනිකර තමන්ගේ component එක හදපිති තමයි ලියන්නේ ඊට පස්සේ find about certain similar implementation ඒ කියන්නේ මේ වගේ ස්කොලර්ස්ලා මේ වගේ similar implementation මං කරන එක වගේම තව සමාන දේවල් කරන ඒවා හොයාගන්න මම මෙහෙම literature survey එකකුයි background analysis එකකුත් කරා කියලා ලියනවා ඊට පස්සේ මේ උඩින් කිව්ව කී ඇක්ටිවිටස් ටික කරලා රිසර්ච් ගැප් එක හඳුරගත්තා කියලා කියනවා. මෙන්න මෙහෙම ෆ්ලෝ එකකට ඔයාගේ සොලියුෂන්ස් එක ඔයා දෙන්න ඕනේ. ඊට පස්සේ කියනවා from the identified gap. අන්න දැන් අපිට ගැප් එකක් අපි අයිඩෙන්ටිෆයි කරගත්තා. අන්න ඒකෙන් අපි රිසර්ච් ප්‍රොබ්ලම් එක රෙකග්නයිස් කරගන්නවා. ඊට පස්සේ ඒකේ මේජර් කී පොයින්ට්ස් ටික අඳුර ගන්නවා. අපි මොනවද ඇඩ්‍රස් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ කියලා තියෙනවා before the implementation, system requirement analysis was done to understand oral requirements. System requirements of the domain-specific speech-to-text components are. මොනවාද සිස්ටම් එකේ requirements ටික කියලා මගේ component එකට අදාළව මම මෙතන ලියලා දෙනවා. ඒ කියන්නේ ඒක understand කරගන්න ඕනේ ශ්‍රී ලංකාවේ pronunciation is ලංකාවේ accent එකයි. ඊට පස්සේ user ගේ voice එක අඳුර ගන්න පුළුවන් වෙන්න ඕනේ background noise එක cancel කරලා. ඒ වගේම ලංකාවේ hospital වල නම් doctor ලගේ නම් ඊට පස්සේ on device machine translation එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ කොහේ වෙලාවක්වත් මම වෙනම third party එකක් use කරන්නේ නැහැ. API call එකක් ගිහිල්ලා එතනින් reply එක එන්න. ඒ කියන්නේ API call එක යන්නේ machine මේ අනිත් වැඩ ටික කරගන්න විතරයි. මගේ translation එක තනිකර වෙන්නේ on device machine learning එකකින්. එතකොට ඔයාලා දන්නවනේ දැන් TensorFlow වලත් TensorFlow Lite කියලා එකක් හැදුවා මේ mobile applications වලට. අනිවාර්යයෙන්ම ඔයාලා මොබයිල් එක මොඩල් එකක් ඩිප්ලොයි කරනවා නම් මැෂින් ලර්නින් ඒක අනිවාර්යයෙන්ම මිනිමල් මොඩල් එකක් වෙන්න ඕනේ සයිස් එකේ. මොකද embedded devices වල run වෙද්දී සාමාන්‍යයෙන් අපි performance ගොඩක් තියෙනවා කියලා expect කරන්නේ නැහැ. ඒ වගේම low latency එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ user කතා කරන්න පටන් ගත්ත ගමන්ම translate වෙලා user ට ඒක බලන්න පුළුවන් වෙන්න ඕනේ. එයාගේ screen එකේ. ඊට පස්සේ මෙන්න මේක ගොඩක් වැදගත්. choosing the correct framework. දැන් මේකත් අනිවාර්යයෙන්ම ඔයාලා කරන්න ඕන දෙයක්. ඒ කියන්නේ ඔයාලගේ technologies. ඒ කියන්නේ ඔයාලට ඔයාගේ solution එක implement කරන්න technologies ගොඩක් තියෙනවා නම් දැනට ලෝකේ. ඔයා critically analyze කරන්න ඕනේ මොකද්ද මම කරන framework එක. ඇයි මම මේ framework එක තෝරගන්නේ? මේවා ඔයාලට justify කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ මම කියලා දෙනවා from the literature survey which was conducted මම මෙන්න මෙහෙම potential ways ඒ කියන්නේ මේ research එක කරන්න පුළුවන් විදි තුනක් හොයාගෙන තියෙනවා. එකක් තමයි Mozilla Deep Speech, අනිත් එක Kaldi, අනිත් එක CMU Sphinx. මේ ඔක්කොම open source projects. ගොඩක් වෙලාවට ඔයාලා software engineering research කරද්දී open source පැත්තට බර වෙලා කරන්න. මොකද එතකොට ඒක ඔයාලට publish කරද්දිත් හොඳයි open source community එකටම ඔයාලට contribute කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් reasons තියෙනවා. Mozilla Deep Speech මේ ප්‍රොජෙක්ට් එක තියෙනවා ඔයාලා බලාගන්න පුළුවන් ඩීප් ස්පීච් එක මම ඇත්තට මම මේක ඊට පස්සේ ඔයාලා කියන්න ඕනේ ඇයි ඔයා ඩීප් ස්පීච් එක සිලෙක්ට් කරේ නැත්තේ මම මේක සිලෙක්ට් කරපු නැති හේතුව තමයි මේක ඩීප් ලර්නින් සම්බන්ධ එකක් හින්දා මේකට ඇත්තටම මාරු විදිහට ඩේටා අවශ්‍ය වෙනවා ඒතකොට එහෙම කරන්න අමාරුයි මේක නම් ඉස්සර මට තිබ්බද කියලා මතක නැහැ මේ ඩීප් ස්පීච් වල හොඳට ඩොකියුමන්ටේෂන් එකක් නම් දැන් තියෙනවා මම හිතන්නේ මේක ඉස්සරහත් තිබ්බ දැන් පොඩ්ඩක් හොඳට අලුතෙන් හදලා තියෙනවා යාලා අනිත් එක තමයි කල්ඩි ඔයාලට පේනවා කල්ඩි එකත් මෙන්න මෙහෙම open source speech recognition tool kit එකක් මේකෙත් මම මේකයි අර deep speech එකයි ගත්තේ නැති හේතු ටික මම ඔයාලට ඊළඟට කියන්න කල්ඩි එකත් හොඳ documentation නැතිනම් මම select කරේ
personally CMU Sphinx කියන එක මේක CMU කියන්නේ Carnegie Mellon University එක ඔයාලා දන්නවා ගොඩක් රිසර්ච් කරන top university එකක් තමයි Carnegie Mellon කියන්නේ. CMU Sphinx එකේ documentation එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කියනවා මොකද්ද මේවා කියන්නේ Mozilla Deep Speech එකයි ඇයි කල්ඩි එකයි මම තෝරගත්තේ නැත්තේ. ඊට පස්සේ මම කියලා දෙනවා සාමාන්‍යයෙන් ඔයාලා පොඩි හැදින්වීමක් දෙන්න ඕනේ වට. මම කියලා දෙනවා Mozilla Deep Speech Mozilla එකේ machine learning team එක හදපු එකක්. මේක deep learning approach එකක් use කරනවා TensorFlow back end එකත් එක්ක. මේ deep learning use කරන හින්දා ගොඩක් audio data අවශ්‍ය වෙනවා. ඊට පස්සේ CPU heavy. එතකොට මොකද මේක TensorFlow වලින් තියෙන අතර CPU ටිකක් heavy. ඊට පස්සේ මම ගොඩක් දුරට මේක රිසර්ච් එක කරගෙන යද්දී මම දැක්කා මේ රූබන් මොරිස් කියලා එක්කෙනෙක් හිටියා. එයාලගේ සීනියර් රිසර්ච් ඉන්ජිනියර් කෙනෙක් ML ටීම් එකේ වැඩ කරන. එයා කියලා තිබ්බා ඩීප් ස්පීච් මොඩල් දැනට තියෙන විදිහට ඔප්ටිමයිස් කරලා තියෙන්නේ හයි එන්ඩ් ෆෝන්ස් වල රන් කරන්න විතරයි. එතකොට දැන් අපේ අරමුණ තනිකර ඕනම Android ඒ කියන්නේ සාමාන්‍ය හොඳ මට්ටමක තියෙන Android ෆෝන් එකකට ඕනම විදිහට මේක ඩිප්ලොයි කරගෙන මේ යූස් කරන්න පුළුවන්. එතකොට මම කිව්වා මගේ ටාගට් එක තියෙන දැන් මේක ඕනම එක ස්පීච් එකකට රෙකග්නයිස් වෙන්න පුළුවන් වෙනනේ. අන්න ඒ හින්දා මේක තෝරගත්තේ නැහැ කියලා. ඔයාලට මම ඒක ඊට පස්සේ ඔයාලා තීසිස් එකේම ස්ක්‍රීන්ෂොට් එකක් වගේ දාන්න පුළුවන්. මේ ඒක තහවුරු කරලා. ඒ කියන්නේ ප්‍රූව් කරලා. දැන් මම මේ thread එකක් කරන් තින්නේ එයාලගේ scientific community එකේ. ඔයාලට පේනවා මේ මෙයා කියනවා ඒ කියන්නේ තනිකර high end phone එකක් කරනවා කියලා. එතකොට ඒක අතාරින්න පුළුවන්. ඊට පස්සේ කල්ඩි එකේ මම ගත්තේ නැති හේතුව තමයි ඒක සර්වර් එක තමයි රන් කරන්න කියලා තියෙනවා. run on server. දැන් එතකොට ඔයාලා දන්නවා අනිවාර්යෙන් round trip time delay එකක් එනවා. මොකද requirements එක. ඒ හින්දා මම කියලා දෙනවා best option එක තමා CMU Sphinx framework එක use කරලා මේ machine learning model එක හදලා implement කරන එක. ඊට පස්සේ mathematics and scientific background. එතකොට methodology එකම ඔයාලා කියන්න ඕනේ මේකේ තියෙන maths පැත්ත ඒ වගේම scientific background එක මොකක්ද කියලා. ඊට පස්සේ දැන් මට අදාළ වෙන්නේ ස්පීච් එකනේ. එතකොට මම පටන් ගෙන දෙනවා ස්පීච් කියන්නේ complex scenario එකක් තේරුම් ගන්න. එතකොට all the explanation of speech are to some degree of probabilistic. ඒ කියන්නේ දැන් මේකේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපි ස්පීච් එකත් එක්ක වැඩ කරද්දී සම්භාවිතාවත් එක්ක තමයි යන්නේ. probability එකක් එක්ක තමයි යන්නේ. මොකද අපි මේකෙදි use කරනවා hidden Markov model කියලා එකක්. ඔයාලට මම ඒක ඉස්සරහට පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. එතකොට අනිවාර්යෙන් ඔයාලා දන්නවා අපේ ස්පීච් එක හරියට බවුන්ඩරි එකක් ඩිෆයින් කරන්න බෑ. ඒ කියන්නේ ස්පීච් එක එක්කෙනාගෙන් එක එක්කෙනාට වෙනස් වෙනවා. ශබ්ද කරන විදිහ වෙනස්, ඇක්සන්ට්ස් වෙනස්. ඊට පස්සේ මම මෙන්න මේ වෙහෙම සාමාන්‍යයෙන් මම බැක් කරලා ගත්තා scientific community එක. ඒතකොට එයාලා කියලා තිබ්බා speech to text translation කවදාවත් perfect වෙන්නේ නැහැ. මොකද ඔයාලට අනිවාර්යෙන් ඒක mislead කරන්න පුළුවන් voice එක වෙනස් කරලා කියලා ඉක්මනට කියලා. ඔයාලට මේක Google එකත් එක්ක උනත් හොඳට බලන්න පුළුවන්. මොකද අනිවාර්යෙන් ඔයාලා දැනිලා ඇති එහෙම ගොඩක් mislead වෙන තැන් තියෙනවා. ඊට පස්සේ මම කියලා තනවා ස්පීච් එකක් කියන්නේ mix with states. ඒ කියන්නේ states ගොඩක එකතුවක් තමයි ස්පීච් එකක් කියන්නේ. එතකොට ඒ states dynamically change වෙන්න පුළුවන්. එතකොට අපි කවුරු හරි කතා කරද්දී අපිට ඇත්තටම මේ ඇහෙන්නේ මෙන්න මේ states වල sequence එක. ඊට පස්සේ මුලින්ම පාර්ට් එක තමයි මෙන්න මේ identify similar sounding classes or units. speech to text translation එකේ සාමාන්‍යයෙන් similar ඒවා අපි identify කරගන්නවා. එතකොට අපි ඔයාලා දන්නවා ඇති phonetics language එකක් කියලා තියෙනවා. එතකොට phone එකක් කියන්නේ මොකක් හරි uniquely identify කරගන්න පුළුවන් speech sound එකක්. එතකොට ඊට පස්සේ මම කියලා දෙනවා ඊට පස්සේ word එකක් කියන්නේ මෙන්න මෙහෙම phones වලින් එකතු වෙච්ච sounds ගොඩක්. ඒ කියන්නේ එක word එකක sounds ගොඩක් තියෙනවා. ඒතර එක word එකක් හැදෙන්නේ phones ගොඩකින්. එහෙමත් නැත්නම් states ගොඩකින්. ඊට පස්සේ කියලා දෙනවා සාමාන්‍ය භාවිතය. මේ ඔක්කොම රිසර්ච් කරලා හොයාගත්තේ දැන් මේ ඔයාලට කියන ගියාට මේ ටික හොයන්න සෑහෙන කල් ගියා. එතකොට automatic speech recognition එක අපි දැන්ට use කරන්නේ triphones model එක. ඒ කියන්නේ මේකට හේතුව තමයි පළවෙනි word එකේ පළවෙනි කොටස depends වෙනවා ඊට පස්සේ තියෙන phone එකේ middle part එක තමයි සාමාන්‍ය ඕනම වචනයක stable එක කියලා අපි ගන්න. next part එක depend වෙනවා ඊට පස්සේ තියෙන phone එක අනුව. මේක ඇවිල්ලා ඒ කියන්නේ මේ phone කියන්නේ phone ඒ කියන්නේ phonetics.
ඊට පස්සේ අපිට මං රිසර්ච් බලල තේරුම් ගත්ත අපිට තුනකට වැඩිය තියස් කරන්න පුළුවන් ඒවට ඒවා ගොඩක් ඇකිවර නෑ අන්ස්ටේබල් ගතියක් එනවා එතකට ඊට පස්ස මං කියලතින හිඩන් මාකෝ මොඩල් මේක තමා ගොඩක් කියලාවට සාමාන්‍ය මොඩර්න් ඔටෝමටික් ස්පීස් රෙකගනිෂන් සිිටම් සලත් හාට් එකේ තියෙන් ඒගැන් මේක සෑහින්න කලින් 20 සෙන්චරය හවාගත්ත එකක් ප්‍රශයෙන් මැතමටික්ෂන් කෙනෙක්ගේ ඊට පස්සේ CMU ස්පිංස් එකත් හින්මාකෝ මෝඩ්ල එක තම මේ ඇල්ගුරිතම් එක විදිහට යස් කරන්නේ ඒක මම කෝඩ්ඩගෙන් පෙන්න්න අපිට ඊට පස්සේ මේක ගොඩක් වෙනස්කම් කරගන්න පුළුවන් එතකොට මේක ගොඩක් කියලාට කියන්නේ මාකෝ ස්ටේට් යස් කල් ඒක තම සාමාන්‍ය මේක තියෙන අයිඩියල්ම කියන දේ ඒකන් ෆියච ස්ටේට් එක අපිට ප්‍රඩික් කරන්න පුළුවන් කරන් ස්ටේට් එක ඒවගේම කරන්් ස්ටේට් එක එකන් කරන් ස්ටේට් එක කැප්ච කරනවා තනි කර එන්ටය හිස්ටේක මුළු සිිස්ටම් එක මෙතර මුළු සිිස්ටම් එකෙන් කියන්නේ ෆොනටික්සලින් ගත්ත දැන්ට තියෙන ෆොනටික් එක අපිට කලින් තිබ ෆොනටික් ඔක්කොම ට්‍රැක් කරගන්න පුළුව මොකද එතවට අපිට අවශ්‍යවෙන්න එන්ටය හිස්ටේක අවශ්‍යනෑ ප්‍රඩික් කරන්න ෆියච එක එතකොට ෆියච එක වුණත් කලින් තිබ ඒ විචට බල්ල තම ෆියච එක ප්‍රඩික් කරන වාල මතක ඇති පර ගැලක්සි අලුතෙන් ආපු අල්ට්‍රයගෙත් තනිකර ෆියච එක ප්‍රඩික්ටන එකන කම්පිට විෂන් තව ටච් පඩ් ඒ සිිස්ටම් සල්ට යන්න එක අපි පැන්සලාරං අදිද්දී පැන්සල යන වේගේ අනුව ඒටි ඔක්කොම කැල්කුලේට් කරලා ඒ වේගනම් ගන්න කල්මන් ෆිල්ට කියල ජාතියත්තිනවා ඒ වේගනුව කැල්කුලේට් කරන මෙයා ඊලකට අදින පොයින්ටික මොනනගේ මොකක්ද කිය අන්න එතකොට ගොඩක් ලේටන්සි අඩුව ඊටවස්ස මංකෙල්තින මෙතකොට මෙන්න මේ විදිර තම අපි සිිස්ටම මොඩල් කරන්නේ මෙන්න මේ ස්ටේට් අනු ඊටවස බේෂයන් තියරම් එක තියෙනවා අපිට ප්‍රොබිලිටි අනුව අපිට අවශ්‍යන්සෙක් ගන්න පුළුවන් එක මොකද මේක ටයිම් සීකවන්ස එකක් හිද ඊටස මංකිල්තින මේක 3 ස්ටේට් ෆෝන් මොල්ල එකක් තම එච්ම එක යස් කරන්න S1 මං පොඩි ඩයග්‍රමය පල්ල දිල තින S1 කියන්නේ probability distribution feature වෙක්ට එක ෆෝන් S1 වල ඒ වගේම S2 කියන්නේ මිඩල් ෆෝන් එක S3 කියන්නේ අන්තිම එක මේ තින ස්ටේට්ස් තුන ඒ වගේ මේ තියන්නේ ඒක probability distributions තුන probability distribution අපිට කියනවා මේ කැන most probable value feature වෙක්ට එක ඒ කියන්නේ මෙතන් අපිට ගන්න පුළුවන් දැන් මේ මැෂින් ලර්නින් මොඩල් එක නම් මේකෙදි ගන්නේ මොන ෆෝන් එකද මෙයා මේ සද්ද කරන්න කියලා ෆීචර් වෙක්ටර් එකෙන් අපි තියෙන මැක්සිමම්ම ප්‍රොබබිලිටි එකක් තියෙන එකවල ගන්න. පල්ලෙහාදී මම පෙන්නන්නම් මැත්ස් පැත්ත. ඒ වගේම අපිට රේන්ජ් එක ගන්න පුළුවන් මොන වේරියන්ස් එකෙන්ද ඒක රේන්ජ් වෙන්නේ කියලා. ඊට පස්සේ මෙතන ඇඩ්වාන්ටේජ් එක තමයි විටර්බි සර්ච් ඇල්ගොරිතම් කියලා එකක් යූස් කරනවා. ඒක ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් වල තියෙන එක. මේකෙදි අපිට most likely sequence of hidden states ඒ කියන්නේ මේක ඇත්තටම කරන්නේ හොඳම path එක හොතවර කරනවා. ඒ කියන්නේ හොඳම path එක කියන්නේ හොඳම states ටික. එතකොට ඉක්මනට හොයා ගන්නවා එක මොන path එකද මොන states ටිකද sound වෙන්නේ කියලා. ඒ කියන්නේ Viterbi path කියන. ඊට පස්සේ ඔයාලා දන්නවා අපි ඇල්ගොරිතම්ස් යූස් කරනවා මේ local optima එක හොයාගන්න. දැන් stochastic gradient නිසා අන්න ඒ වගේ ඕන තරම් ඇල්ගොරිතම්ස් තියෙනවා. දැන් මේකේ මම යූස් කරලා තියෙන්නේ Baum-Welch algorithm කියන එක. ඒක වගේම මේක ටියුන් කරනවා parameters hidden Markov model එකේ මෙන්න මේ maximum likelihood of state and particular sound එක තෝරගන්න. දැන් silence. එතකොට දැන් මේ silence කියන එකත් අපිට දැන් මම මේ කියලා තියෙන්නේ stop that කියන word එක. මම නිකන් උදාහරණයක් දීලා තියෙනවා. දැන් silence දෙපැත්තම silence තියෙනවා. දැන් මෙන්න ඔයාලා නිකන් හිතන්න machine learning model එකක් ගත්තී මෙන්න මේ stop that කියන එක අපි ලියනවා text file එකේ. ඒ වගේම මේකට අදාළ audio file එකක් තියෙනවා. සාමාන්‍යයෙන් එහෙම හිතන්නකො. එතකොට මෙතන දෙපැත්තේ silence කියලා අපි machine learning model එකට දෙන්නේ SIL කියන එක. අන්න ඒක CMU strings වල inbuilt එකක් තමයි SIL කියලා දැම්මොත් ඒක silent එකක් තමයි deload වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන phonetics වලින් ඒක ලියපු විදිහ. ඊට පස්සේ ඔයාලට පේනවා voice to text මම මේ නිකන් high level විදිහට කිව්වේ මොකද්ද වෙන්නේ කියලා. voice input එක ගන්නවා. ඒකෙන් feature vector එකක් හදාගෙන features ටික extract කරගෙන මෙන්න මේ තියෙන feature vector එක. ඒක යවනවා decode එකට. ඒතකොට මේ models ටිකෙන් අපිට word එක මොකද්ද කියලා ගන්න පුළුවන්. මම කිව්වා අපිට models හදන්න වෙනවා acoustic model එක, dictionary model එක, ඒ වගේම language model කියලා.
මං කියල් දෙෙන ඉටස ෆිග 8 අනුව ඉන්පුට් එක මයික්‍රෆෝර්න කන්වට වෙන සීකවන්ස් of ෆික්ස් සයිස් කස්ටික් වෙක්ටස් ඊටස මේ ඔක්කොම් වෙක්ටස් ටික මෙන්න මෙහෙම වයි කියන වේරියබල් එකට දාගන්න අන්න අපි එකට කියන ෆීච එක්ස්ට්‍රක්ෂන් කියලා ඊට පස්සේ ඩිකෝඩ් එක ඊට පස්සේ බලනවා මොකක්ද සීකවන්ස් එක තෝරගන්න මෙන්න මේ වයි ජෙනරේට්ඩන්න පුළුවන් ළඟම සීකවන්ස් එක තෝරගන්න ඊට පස්සේ ආගියුමෙන්ටේෂන් මැක්සිමා කියලා ෆංක්ෂන් එකකින් අපි මෙන්න මේ PWI කියන වැලියු එක තෝරගන්න මේ PWI කියන ගන්න බැරි හින්දා ඔයාලා මැක්ස් කරනම් මේක තේරෙයි අපිට බේස් රූල් එක යූස් කරලා අපිට අනිත් ප්‍රොබබිලිටි එක ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ඊට පස්සේ කියලා දෙනවා මේ මොඩල්ස් තවදුරටත් පල්ලෙවල සෙක්ෂන්ස් වල මම පැහැදිලි කරනවා ඊට පස්සේ තියෙන්නේ ඉම්ප්ලිමන්ටේෂන් එක එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු